සාදරයෙන් පිළිගන්නවා easy cooking with niroshana YouTube channel එකට. අද අපි හදන්න යන්නේ ස්පෙෂල් බීම් මල් පැදුම. දැන් බලමු ඒව හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. ඒ සඳහා අපිට මුලින්ම අවශ්‍ය වෙනවා බීම් මල් පැකට් භාගයක් සහ කරපිංචා, ඉඟුරු, සුදු ලුණු, කහ කුඩු සල්පයක්, ගම්මිරිස් කුඩු සල්පයක්, ලුණු කුඩු සල්පයක් හා බී ලුණු ගෙඩි එකක්. මේ අමුද්‍රව්‍ය වලට අමතරව අපිට අවශ්‍ය වෙනවා බිත්තර එකක් සහ පොල් තෙල්. දැන් අපි පොල් තෙල් මේසෙන්දි දෙකක් වාජනයකට දාගන්න ඕනේ. මේක හදද්දී ඔයගොල්ලෝ සාමාන්‍ය ගින්දරේ තමයි හදන්න ඕනේ. දැන් අපි තෙල් ටික රත් වීගෙන එනකොට ඉඟුරු සුදු ලුණු ටික එකතු කරගන්න ඕනේ. දැන් මේ ටික හොඳින් කවලම් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ටික රන්වන් පාට වෙනකම් බැදුණු පසු අපි හතු ටික එකතු කරගන්න ඕනේ. දැන් මේ අවස්ථාවේදී හොඳින් කවලම් කරගන්න ඕනේ. දැන් මේ ගානට හතු ටික බැදීගෙන එද්දී කරපිංචා, ලුණු, කහ, ගම්මිරිස් එකතු කරලා හොඳින් කවලම් කරගන්න ඕනේ. දැන් මේ ගානට පැදීගෙන එද්දී අපි මේකට බිත්තර එකතු කරගන්න ඕනේ. දැන් මේක හොඳින් මිශ්‍ර වෙනකන් කවලම් කරගන්න ඕනේ. දැන් මේ ගානට හැදීගෙන එද්දී අන්තිමටම ලුණු ටික එකතු කරන්න ඕනේ. ලුණු ටික එකතු කරලා ලිප ඔෆ් කරන්න ඕනේ. දැන් මේ ටික හොඳින් කවලම් කරලා ලිපෙන් ඉවතර ගන්න ඕනේ. දැන් මේ ටික හැදිලා ඉවරයි. අපි මේක වෙන භාජනයකට දාගමු. මාරම රසයි. ඔයගොල්ලොත් හදලා බලන්න. මේ easy cooking with niroshana YouTube channel එකේ පෙන්නන්නේ ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින් ඉතා රසවත් ආහාර හදාගන්න විදිය. අපි තව කෑම වර්ග ගොඩාක් හදලා දාලා තියෙනවා. ඔයගොල්ලොත් ඒ වීඩියෝත් බලන්න. අපේ channel එකේ පහසුවෙන් හදන්න පුළුවන් කෑම වර්ග ගොඩාක් පෙන්නනවා. දෙකටම ඔයගොල්ලෝ අපිත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් මතක ඇතුව අපේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න. එහෙනම් වීඩියෝ එක නරඹපුවට ස්තුතියි. හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් ආයි හම්බ වෙමු.